කොහොමද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් ලෙසන් එකක් අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් අය කියනවා ඉංග්‍රීසි කතා කරනකොට ඉංග්‍රීසි ටිකක් අර කතා කරගෙන යනකොට එහෙම නැත්නම් තනියෙන් ප්‍රැක්ටිස් කරනකොට කාත් එක්ක හරි කතා කරනකොට එහෙමත් නැත්නම් තව කෙනෙක් මොකක් හරි ප්‍රශ්නයක් අහුවම අපිට එකපාරට උත්තර දී ගන්න බෑ. ඒ කියන්නේ අපිට අර හිතන්න වෙලාවක් නැහැ. එකපාරට හිතෙන්නේ නැහැ. චුට්ටක් අර කතා කරන් යද්දි හිර වෙනවා. අන්න ඒක තමයි සරලම දේ. හිර වෙනවා කියලා කියනවා. ටිකක් කතා කරගෙන යද්දි හිර වෙනවා. ඉතින් ඉංග්‍රීසි කතා කරගෙන යද්දි ටිකක් අර හිර වෙනවා කියන එක ඇත්තටම එතකොට කොන්වර්සේෂන් එකට ඩිස්ටර්බ් වෙනවා. එතකොට ඔයාලා කතා කරගෙන යනකොට ඔයාලා අර ස්ටක් වෙන්න බලනවා නේද? ඉතින් ඒක නිසා මම ඔයාලට අන්න ඒ වෙනුවට ඒ කියන්නේ එහෙම හිර වෙන වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් පොඩි පොඩි පැටර්න්ස් ටිකක් ඒ වගේම පොඩි පොඩි වචන ටිකක් ඔක්කොම ටික ඉන්ක්ලූඩ් කරලා මම පොඩි ලෙසන් එකක් හදලා තියෙනවා. ඉතින් ඒකෙන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි අර හිර වෙන වෙලාවට තප්පරයක් දෙකක් අරගෙන චුට්ටක් හිතන්නේ කියන එක. ඒ කියන්නේ අපි අර සයිලන්ට් ඉන්නෙත් නැහැ. අපි කතා කරගෙන යනකොට එකපාරට සයිලන්ට් වෙලා පොඩ්ඩක් කල්පනා කර කර ඉඳලා ඊටු දෙයක් කියන්න ගියොත් මේක නැචරල් වෙන්නේ නැහනේ. නේද? ඒක නිසා මම ඔයාලට කියන්නම් මෙන්න මෙහෙම. ඒ කියන්නේ අපි කතා කරගෙන යනකොට අපි අර කියන දෙයින් මම මේ කියලා දෙන්න යන දේ ඔයාලා කියන අතරතුර තප්පරයක් දෙකක් යනවනේ ඒක කියන්න. එතකොට ඒ අතර ඔයාලා ඒක කියන ගමන් චුට්ටක් කල්පනා කරලා බලන්න. දැන් මොකද්ද කියන්නේ? ඊළඟට මම මොකද්ද කියන්න යන්නේ කියන එක මෙන්න මේකත් යූස් කරන ගමන් හරියට පොඩි වෙලාවක් අරගෙන ප්ලෑන් කරලා, කියන්නේ තප්පරෙන් දෙකෙන් ප්ලෑන් කරලා ඉස්සරහට කියන්න යන දේ පොඩ්ඩක් හදාගන්නේ කොහොමද කියන එක මම ඔයාලට මේ පාඩමෙන් කියලා දෙනවා. ඉතින් ඒකට මම පොඩි වාක්‍ය ටිකක් අරගෙන තියෙනවා. පොඩි වාක්‍ය, ඒ වගේම පැටර්න්ස් ටිකක්, පොඩි වාක්‍ය ටිකක්, ඒ වගේම පොඩි වචන ටිකක් තියෙනවා. ඉතින් මම ඔයාලට ඒව එකින් එක කියලා දෙන්නම්. එතකොට ඔයාලට අර හිර වෙන ගතිය පොඩ්ඩක් නවත්ත ගන්න පුළුවන්. ඒ කියන්නේ කතා කරගෙන යනකොට එකපාරට හිර වෙනවා, එහෙම නැත්නම් කියන්න දෙයක් එන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවට මේ වගේ එකක් දාලා ඒ අතර හිතලා ඊට පස්සේ ඔයාලට කතාව දිගටම කරගෙන යන්න පුළුවන්. හරි, එහෙනම් මම ගොඩක් වෙලා ගන්නෙ නැහැ. ඉක්මනට මම පාඩමට යන්න. මුලින්ම තියෙනවා මෙන්න මෙහෙම දෙයක්. අපි ඇත්තටම ටිකක් කතා කර කර ඉන්නවා. දැන් කවුරු හරි මොකක් හරි ඇහුවම අපි ඒ විස්තරේ ටිකක් කියාගෙන යනවා. කියාගෙන ගිහිල්ලා දැන් කියන්න දෙයක් නැති වෙනවා. හරි. එතකොට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. the thing is එහෙම කියලා අපිට චුට්ටක් අදින්න පුළුවන්. the thing is මෙන්න මේකනේ. the thing is ඔන්නෝම කියනවනේ. එහෙම කියලා මම පොඩි වාක්‍යයකුත් තියෙනවා. මම ඒකත් එක්කම කියලා දෙන්නම්. the thing is we need some time. the thing is we need some time. the thing is ඒ කියන්නේ මේකනේ අපිට පොඩි වෙලාවක් ඕනේ. we need some time. the thing is we need some time. ඒ කියන්නේ අර වැඩේ කියන්නේ අපිට පොඩි වෙලාවක් ඕනේ. එතකොට දැන් අර ඉස්සරහට කියන්න යන දේ මම මේ we need some time කියන එක වෙන පොඩි වාක්‍යයක් විදිහට තමයි හැදුවේ. හැබැයි the thing is කියන එක ඒක දාලා අපිට අර ඉස්සරහට කියන්න යන දේ දැන් මම මෙතන දාලා තියෙන්නේ we need some time කියලානේ. හැබැයි ඔයාලට කියන්න ඕන වෙන දේ එකපාරට අර ඔළුවට එන්නේ නැතුව එහෙම නැත්නම් එකපාරට හිතා ගන්න බැරි වෙනකොට අර චූටක් අදින්න පුළුවන්. the thing is we need some time. අන්න එතකොට පොඩි වෙලාවක් යනවනේ. ඒ අතර ඔයාලට හිතන්න පුළුවන්. එන්න ඒක නිසා තමයි මම ඔයාලට මෙන්න මේ වගේ දේවල් කියලා දෙන්නේ. හරි. ඊළඟ එක තමයි you know what I mean. you know what I mean. ඒ කියන්නේ ඔයාලට තේරෙනවද මම මොකද්ද කියන්නේ කියලා? you know what I mean. ඒ කියන්නේ ඔයා දන්නවද මම මොකද්ද මේ කියන්නේ කියලා? අපි එහෙම කියනවනේ. you know what I mean. ඊට පස්සේ මෙන්න මෙහෙම කියනවා. it's too hard. you know what I mean. it's too hard. you know what I mean. it's too hard. අන්න එහෙම කියනවනේ අපි. ඔයා දන්නවද මම කියන දේ? it's too hard. right? ඒ කියන්නේ ඔයාලට තේරෙනවද මම කියන දේ ඒක ටිකක් අමාරුයි. ඒක ගොඩක් අමාරුයි. ටිකක් නෙවෙයි ගොඩක් අමාරුයි. it's too hard කියලා තිබ්බේ. ඒතකොට ඒක ගොඩක් අමාරුයි. you know what I mean. ඔයාලට තේරෙනවද මම කියන දේ? ඔයා දන්නවද මම කියන දේ? you know what I mean. it's too hard. ඒක ගොඩක් අමාරුයි. හරි. එතකොට දැන් මම කියන්නේ මෙතන it's too hard කියලා. හැබැයි ඔයාට කියන්න ඕන වෙනවා ඇති සමහර විට වෙන දෙයක්. එතකොට ඒ වගේ වෙලාවට අර එකපාරට කියන්න වෙනකොට මේක කියන්න පුළුවන් you know what I mean. you know what I mean. it's too hard. ඒක ගොඩක් අමාරුයි. ඔයා දන්නවද මම කියන දේ? you know what I mean. it's too hard. ඒක ගොඩක් අමාරුයි. හරි. අන්න ඒකත් ඔයාලට පොඩ්ඩක් අර වාක්‍යයක් අර එකපාරට හිර වෙනකොට මෙන්න මේ වගේ එකක් දාලා චුට්ටක් එක දිගට කියාගෙන යන්න හදාගන්න පුළුවන්. හරි. ඊළඟ එක තමයි to be honest. to be honest. ඒ කියන්නේ අපි අර කියන්නේ ඇත්තටම අවංකවම ඇත්තම කිව්වොත් to be honest. අපි අර දැන් සිංහලෙන් කතා කරනකොටත් ඔන්න ඔය වගේ වචන පොඩ්ඩක් දානවනේ අතරින් පතර අපි එක දිගට කියාගෙන යන්නේ නැහැ. අර චුට්ටක් තැන් තැන් වලට ඔය වගේ දේවල් දානවා. ඉතින් ඉංග්‍රීසි වලත් ඔයාලට පුළුවන් අර එක දිගට කතා කරන එකේදී පොඩි පොඩ්ඩක් අපි අර
විවේකයක් ගන්න ඕන වෙනකොට කියන්නේ කතා විදුණත් චුට්ටක් අපි නවතින්න ඕන වෙනකොට මෙන්න මේ වගේ දෙයක් දාන්න. ඒ කියන්නේ to be honest ඇත්තම කිව්වොත් අවංකවම මම කියලා තියෙනවා I don't like that idea. I don't like that idea. ඒ කියන්නේ මම මේ අදහසට කැමති නැහැ. මම මේ අදහසට කැමති නැහැ. ඇත්තම කිව්වොත් to be honest I don't like that idea. ඒ කියන්නේ ඇත්තම කිව්වොත් මම මේ අදහසට කැමති නැහැ කියන එක තමයි මෙතනින් කියලා තියෙන්නේ. ඉතින් මේකත් ඔයාලට කියන්න පුළුවන්. ඊළඟ එක තමයි I suppose. I suppose. ඒ කියන්නේ මම හිතන්නේ අපි අර එකපාරට සිංහලෙන් වුණත් කියනවනේ මොකක් හරි හවම ඇත්තටම මම හිතන්නේ අද වහි. මම හිතන්නේ අද වහි. අන්න ඒ වගේ අපි ඉංග්‍රීසි වලිනුත් එහෙම දාන්න ඕනේ. එකපාරටම කියන්නේ නැතුව I suppose. I suppose. ඒ කියන්නේ මම හිතන්නේ මම අරගෙන තියෙනවා we can do it later. We can do it later. අපිට ඒක පස්සේ කරන්න පුළුවන්. We can do it later. මම හිතන්නේ අපිට ඒක පස්සේ කරන්න පුළුවන්. I suppose we can do it later. මම හිතන්නේ අපිට ඒක පස්සේ කරන්න පුළුවන්. හරි? මම හිතනවා ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. ඉතින් මේවල ගොඩාක් විස්තර කරන්න දෙයක් නැහැ. ඉතින් මම ඊළඟ එකට ටග් ගාලා යන්න ඉක්මනට කියලා දෙන්න. ඊළඟ එක විදිහට තියෙනවා what I'm trying to say is. What I'm trying to say is. ඒ කියන්නේ මොකද්ද? මම කියන්න උත්සාහ කරන්නේ. මම කියන්න උත්සාහ කරන්නේ what I'm trying to say is. What I'm trying to say is මම කියන්න උත්සාහ කරන්නේ මම කියනවා we should change our plan. We should change our plan. ඒ කියන්නේ අපි අපේ plan එක වෙනස් කරන්න ඕනේ. අපි අපේ plan එක වෙනස් කළ යුතුයි. හරි? එතකොට I'm trying to say is we should change our plan. මම කියන්න උත්සාහ කරන්නේ අපි අපේ plan එක වෙනස් කරන්න ඕනේ. එතකොට අපි එකපාරටම අපි අපේ plan එක වෙනස් කරන්න ඕනේ කියන එක එකපාරටම කටට එන්නේ නැත්තම් අපිට පොඩි වෙලාවක් අරන් හිතන්න පුළුවන් I'm trying to say is ඊට පස්සේ we should change our plan. We should change our plan. හරි? මම හිතනවා ඔයාලට මේක කියලා දෙනකොට තේරෙනවා ඇති කියලා. මොකද මේ වගේ දේවල් අපිට අර එකපාරට සිංහලෙන් වුණත් සරල තේරුම කියන්න බෑ. ඒ කියන්නේ මේක අපි නිකන් සිංහලෙන් වුණත් කියනවානේ නේද? ඒ වගේ අපිට මේ වගේ දේවල් හරීම සිංහල තේරුම එකපාරට පැහැදිලි කරන්න බෑ. ඉතින් ඒකයි මම මේ වගේ උදාහරණ ටිකක් අරන් තියෙන්නේ. එතකොට ඔයාලට මම කියන විදිහත් එක්ක මම කරලා පෙන්නන විදිහත් එක්ක තව ටිකක් පැහැදිලි වෙනවා මොකද්ද මේ කියන්නේ කොහොමද මේ වගේ දේවල් යූස් කරන්න කියන එක ඔයාලට චුට්ටක් පැහැදිලි වෙනවා. ඉතින් ඒකයි මම කිව්වේ ඊළඟ එක තමයි as far as I know. As far as I know. ඒ කියන්නේ මම දන්න තරමින් as far as I know. As far as I know. ඔක තමයි චුට්ටක් වේගෙන් කිව්වේ as far as I know. ඒ කියන්නේ මම දන්න තරමින් අපි එහෙම කියනවානේ මම දන්න තරමින් මම කියනවා she is not well. She is not well. මම දන්න තරමින් එයාට සනීප නැහැ. right? එයාට සනීප නැහැ. As far as I know she is not well. right? එතකොට මම දන්න තරමින්. එතකොට අපිට අර එකපාරට she is not well කියන එක කියවෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට කියන්න පුළුවන් actually as far as I know she is not well. She is not well. right? අන්න ඒ විදිහට අපිට ඒක කියන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙහෙමත් කියන්න පුළුවන්. සමහර වෙලාවල් තියෙනවා අපි මෙන්න මෙහෙම කියනවානේ මම කියන්නේ අපිට දැන් පටන් ගන්න පුළුවන්. මම කියන්නේ අපිට දැන් පටන් ගන්න පුළුවන්. හරි? අන්න එහෙම කියන වෙලාවල් තියෙනවානේ. එතකොට අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I would say we can start now. I would say we can start now. එතකොට පොඩි අපි චුට්ටක් පොඩි වෙලාවක් අරගෙන I would say අන්න එතකොට තප්පරයක් දෙකක් ගිහිල්ලා. එතකොට ඔයාලට ඊටු ටික කියන්න චුට්ටක් ඔළුව හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සරහට කියන්න යන දේ ගැන පොඩ්ඩක් හිතා ගන්න පුළුවන්. We can start now. We can start now. I would say we can start now. හරි? අන්න ඒ විදිහට අපිට එහෙම කියන්න පුළුවන්. ඊළඟ එක තමයි I think. I think කියන්නේ මම හිතන්නේ. I think it's time to leave. I think it's time to leave. ඒ කියන්නේ මොකද? මම හිතන්නේ මේක තමයි යන්න වෙලාව හරි. හරි? I think it's time to leave. It's time to leave. එතකොට අපිට එකපාරට it's time to leave කියලා කියන්න ඕන වෙන්නේ නැහැ. අරක දැම්මම I think it's time to leave. I think it's time to leave. ඒ කියන්නේ මම හිතන්නේ යන්න වෙලාව හරි. හරි? එතකොට අපිට අන්න ඒ විදිහට පොඩ්ඩක් චුට්ටක් අදින්න පුළුවන්. හරි. ඊළඟ එක තමයි from my point of view. ඒ කියන්නේ මම හිතන විදිහට from my point of view. ඒ කියන්නේ අපි සමහර වෙලාවල් තියනවානේ මෙහෙමයි මම හිතන විදිහට කියලා අපි දෙයක් කියනවා. හරි? අන්න ඒ වෙලාවට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. From my point of view මම කියනවා it's not safe. ඒ කියන්නේ ඒක ආරක්ෂාකාරී නැහැ කියලා තමයි ඒ කියන්නේ. It's not safe. right? එතකොට from my point of view ඒ කියන්නේ මම හිතන විදිහට it's not safe. ඒක ආරක්ෂිත නැහැ. හරි? අන්න ඒ වගේ අපිට
ඒ විදිහට කියන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මම මේ සිංහලෙන් කියනවට වඩා අර මම කියලා පෙන්නනකොට තේරෙනවා ඇති කොහොමද මේවා පාවිච්චි කරන්නේ. කියන්නේ කොහොමද මේ වගේ දේවල් යූස් කරන්නේ කියන එක තව ටිකක් තේරෙනවා ඇති මම අර කියලා පෙන්නන විදිහට. මොකද මේවා අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ හරිම සිංහල තේරුමක් අපිට එළියට ගන්න අමාරුයි. අපිට අර ඉංග්‍රීසි වල සමහර වෙලාවල් තියෙනවා සිංහලෙන් දේවල් අපිට එකපාරට මෙන්න මේකයි තේරුම කියලා වෙන් කරලා කියන්න අමාරුයි. ඉතින් ඒ වගේ තියෙනවා. ඉතින් ඒකයි මම මෙහෙම එකින් එක ඔයාලට කියලා පෙන්නන්නේ. හරි. ඊළඟ එක තමයි well. well කියන්නේ එතකොට ඒ කියන්නේ හොඳයි කියන එක. well කවුරු හරි මොන හරි දෙයක් ඇහුවම අපිට එකපාරටම කතාව පටන් ගන්න නැතුව මෙහෙම well කියන එක දාලා පටන් ගන්නකොට well. හරි. එතකොට හරි. හොඳයි. well අපි ඊට පස්සේ තමයි අපි කියන දේ කියන්නේ. අන්න එතකොට චුට්ටක් ඔයාලට ටයිම් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒක හරි ලස්සනයි. well ඊට පස්සේ මම කියනවා we can discuss it. we can discuss it. හරි. හොඳයි. well we can discuss it. අපිට ඒක සාකච්ඡා කරන්න පුළුවන්. we can discuss it. හරි. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. ඊළඟ එක තමයි you know. you know කියන්නේ අපි අර සිංහලෙනුත් කියනවනේ මෙන්න මෙහෙම. ඔයා දන්නවනේ. ඒක හරි අමාරුයි. ඔයා දන්නවනේ ඒක හරි අමාරුයි. you know it's very difficult. you know it's very difficult. හරි. අන්න ඒ වගේ. ඔයා දන්නවනේ. you know it's very difficult. ඔයා දන්නවනේ ඒක හරි අමාරුයි. අන්න එතකොට you know කියන එකත් අපිට ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ එක තමයි I mean. I mean කියන්නේ මම අදහස් කරන්නේ I mean ඒ කියන්නේ මම කියන්නේ මම අදහස් කරන්නේ මොකද්ද? You could have told me about it. කාට හරි ඔයාගේ යාළුවෙක්ට හරි කාට හරි කෙනෙක්ට මොකක් හරි ප්‍රශ්නයක් වෙලා හරි මොන හරි දෙයක් වුණාම අපි කියනවානේ I mean you could have told me. මං කියන්නේ ඔයාට මට කියන්න තිබ්බනේ. I mean you could have told me. මම අදහස් කරන්නේ කියන්නේ මම කියන්නේ you could have told me about it. හරි? ඔයාට මට කියන්න තිබ්බනේ. ඒ ගැන. ඉතින් අන්න ඒ වගේ දේවල් අපි කියනවා. අන්න එතකොට මේ I mean කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වගේ අවස්ථාවක විතරක් නෙවෙයි. සාමාන්‍යයෙන් I mean කියන එක දාලා ඔයාලට කැමති දෙයක් කියන්න පුළුවන්. අර එකපාරට ස්ටක් වෙනවා නම් ඊළඟට කියන්න යන දේ හිතා ගන්න බැරි නම් අන්න ඒ වගේ වෙලාවට I mean කියන එකක් දාලා ඔයාලට චුට්ටක් කතාව පොඩ්ඩක් පෝස් කරන්න පුළුවන්. හරි? හරි. ඊළඟ එක තමයි actually. actually ඒ කියන්නේ අපි කියන්නේ ඇත්තටම actually මම කියනවා මෙන්න මෙහෙම. I prefer the first option. I prefer the first option. ඒ කියන්නේ මම කැමති පළවෙනි option එකට. පළවෙනි විසඳුමට තමයි මම කැමති. Actually I prefer the first option. right? අන්න එහෙම කියන්න පුළුවන්. actually කියන එකත් එතකොට ඔයාලට චුට්ටක් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ එක දිගට කතාවක් කියාගෙන යන්නේ නැතුව එහෙම නැත්නම් එක දිගට මොන හරි කියාගෙන යන්නේ නැතුව actually කියන එකත් චුට්ටක් යූස් කරන්න. හරි? ඊට පස්සේ තියෙනවා let me think. let me think. මට හිතන්න දෙන්නකෝ. මට චුට්ටක් හිතන්න ඉඩ දෙන්න. let me think. let me think. ඊට පස්සේ we need a proper plan. we need a proper plan. ඒ කියන්නේ අපිට හොඳ plan එකක් තියෙන්න ඕනේ. we need a proper plan. හොඳ සැලැස්මක් හොඳ plan එකක් තියෙන්න ඕනේ. let me think. let me think. we need a proper plan. we need a proper plan. ඒ කියන්නේ අපිට හොඳ සැලැස්මක් තියෙන්න ඕනේ. let me think. ඔහොම චුට්ටක් හිතනවා. let me think. we need a proper plan. we need a proper plan. ඒ කියන්නේ අපිට හොඳ සැලැස්මක් තියෙන්න ඕනේ. එතකොට මේ let me think කියන එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් එකපාරට. දැන් මොකක් හරි solution එකක් ඔයාලගෙන් අහද්දී, ඒ කියන්නේ ඔයාලගේ idea එකක් අහද්දී, ඒ වගේ වෙලාවට එකපාරට දෙන්න උත්තරයක් නැති වෙනකොට චුට්ටක් කියන්න පුළුවන්. let me think. let me think. ඔය let me think කියන එක අපිට short කරලා let me think කියලා කියන්න පුළුවන්. let me think. let me think. we need a proper plan. අපිට හොඳ සැලැස්මක් තියෙන්න ඕනේ. we need a proper plan. අපිට හොඳ සැලැස්මක් ඕනේ. හොඳ plan එකක් ඕනේ. right? හරි. ඊළඟ එක තමයි I guess. ඒ කියන්නේ අනුමාන කරනවා කියන එක. මම අනුමාන කරනවා. I guess. මම දීලා තියෙනවා I guess the results will be announced tomorrow. මම අනුමාන කරනවා. මම guess කරනවා. I guess the results will be announced tomorrow. the results will be announced tomorrow. ඒ කියන්නේ මම guess කරනවා. මම අනුමාන කරනවා results හෙට නිකුත් කරાવી කියලා. the results will be announced tomorrow. එකපාරට අපිට කියන්න ඕන දේ කටට එන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට කියන්න ඕනේ I guess the results will be announced tomorrow. ප්‍රතිඵල හෙට නිකුත් කරાવી. හරි? මම guess කරනවා. I guess actually I guess the results will be announced tomorrow. හරි? අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. ඊළඟට තමයි so කියන එක. so කියන එක ගොඩක් දෙනෙක් දන්නවනේ. අපි so කියන එක හැමතිස්සෙම පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට කතා කරද්දී පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඉතින් so ඉතින් ඊට පස්සේ what's your idea? so ඉතින් ඔයාගේ අදහස මොකද්ද? so what's your idea? so what's your idea? අන්න එහෙම අහන්න පුළුවන්. පොඩ්ඩක් නවතිනවා. අපිට එකපාරටම කියන්න බැරි වෙනකොට so what's your idea?
අන්න ඒ විදිහට අහන්න පුළුවන්. ඊළඟ එක තමයි from my perspective. from my perspective. ඒ කියන්නේ මම දකින විදිහට මගේ දැක්මට අනුව. හරි? මම දකින විදිහට මම කියනවා this is the best choice. මේක තමයි හොඳම choice එක. මේක තමයි හොඳම තේරීම කියලා කියන්නේ. This is the best choice, right? එතකොට from my perspective මම දකින විදිහට මගේ දැක්මට අනුව this is the best choice. මේක තමයි හොඳම choice එක. එතකොට from my perspective කියන එකත් ඔයාලට අන්න ඒ වගේ හිර වෙන වෙලාවට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊළඟ එක තමයි if I'm not mistaken. if I'm not mistaken. ඒ කියන්නේ මම හරි නම් if I'm not mistaken. මම හරි නම්. ඒ කියන්නේ මම වැරදි නැත්නම් මම හරි නම් කියන එක. if I'm not mistaken we agreed on that. we agreed on that. ඒ කියන්නේ අපි ඒකට එකඟ වුණා. අපි ඒකට එකඟ වුණා කියන එක තමයි මේ කියන්නේ we agreed on that. එතකොට මං කියලා දුන්නේ if I'm not mistaken. ඔයාලා මොන හරි දෙයක් කියනකොට අර එකපාරට ඔළුවට එන්නේ අපි ඇත්තටම මෙහෙම කිව්වද? අර එකපාරට ෂුවර් එකක් නැහැ. අර පොඩි මතකයකුත් තියෙනවා. ඒ වුණාට අර හරියටම හිතා ගන්න බෑ. එතකොට කියනවා if I'm not mistaken. මම වැරදි නැත්තම් මම හරි නම් if I'm not mistaken we agreed on that. අපි ඒකට එකඟ වුණා. අපි ඒකට එකඟ වුණා. if I'm not mistaken we agreed on that. ඊට පස්සේ තියෙනවා අන්තිම එක විදිහට මම මේ කියලා දෙන්නේ anyway කොහොම වුණත් anyway I will figure it out. මම ඒක විසඳන්නම්. I will figure it out. figure out කියන්නේ figure out කරනවා කියන්නේ විසඳනවා කියන එක. එකපාරටම I'll figure it out කියලා ඔයාලට කියන්න අමතක වෙනකොට එහෙම නැත්තම් කියන්න බැරි වෙනකොට තව චුට්ටක් හිතන්න ඕන වෙනකොට ඔයාලට කියන්න පුළුවන් anyway I'll figure it out. කොහොම හරි මම මේක විසඳන්නම්කෝ. හරි? anyway I'll figure it out. කොහොම වුණත් මම මේක විසඳන්නම්. anyway I'll figure it out. හරි? ඉතින් ඔන්න ඔය ටික තමයි ඔයාලට මට අද කියලා දෙන්න තියෙන්නේ මේ පාඩම ඇතුළේදී. ඉතින් අදින් පස්සේ ඔයාලා කතා කරගෙන යනකොට චුට්ටක් හිර වෙන්න බලනවා නම්, ඒ කියන්නේ එක දිගට කතා කරගෙන යන්න අමාරු වෙනවා නම් මෙන්න මේ වගේ ටිකක් යූස් කරන්න. ඒ කියන්නේ ඔයාලා කියන්න හදන දෙයට කලින් චුට්ටක් මෙන්න මෙහෙම එකක් දාන්න. මම ඔයාලට අද දවසේ මේ පාඩම ඇතුළත සාමාන්‍යයෙන් 19ක් 20ක් ඒ වගේ ප්‍රමාණයක් සාමාන්‍ය 20කට ආසන්න ප්‍රමාණයක් කියලා දුන්නා. ඉතින් ඒ වලින් ඔයාලට ගන්න පුළුවන් from my perspective එහෙම නැත්නම් my point of view එහෙම නැත්නම් I think so anyway. හරි? අන්න ඒ වගේ ඔයාලට කැමති දෙයක් යූස් කරන්න පුළුවන්. එකපාරට දෙයක් කියන්න බැරි වෙනකොට. එහෙම නැත්නම් පොඩි වෙලාවක් ඕන වෙනකොට මේ වගේ දේවල් යූස් කරන්න පුළුවන්. අනිත් එක තමයි මේ වගේ දේවල් ඇත්තටම ගොඩක් ස්පෝකන් ඉංග්‍රීසි වලදී ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. මොකද අපි කතා කරනකොට එක දිගට ඒ ෆ්ලෝ එක යනවනේ. එතකොට ටිකක් වැදගත් වෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන් නම් කටපාඩම් කරගෙන තිබ්බත් කමක් නැහැ. මම කියන්නේ අර ඔයාලට නැචරලි කටට එන්න ඕනේ. එතකොට පාඩම් කරගෙන තිබ්බත් මේ ටික දිගට මාරුවට යූස් කරද්දී ඔයාලට අර පොඩ්ඩක් ස්ටක් වෙනකොට මේ වගේ දෙයක් දාලා පොඩි වෙලාවක් ගන්න පුළුවන්. තප්පරයක් දෙකක් චුට්ටක් ගන්න පුළුවන්. අරගෙන ඊට පස්සේ හිර වෙන්නේ නැතුව ටිකක් කතා කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ වාක්‍ය ටික මේ පැටර්න්ස් ටික මේ පොඩි වචන ටික ඔයාලා හොඳට පුරුදු වෙන්න ගෙදරදී මම හිතනවා අද පාඩම ඔයාලට හොඳට පැහැදිලි වෙන්න ඇති ගොඩක් වටිනවා ඇති කියලා. ඉතින් එහෙනම් මේ වගේම අලුත් පාඩමක් අරගෙන ලබන සතියේත් ඔයාලා හම්බ වෙන්න මම එන්න. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.